ඔයාලා මේක තුල channel එකට ඉතින් සෑම දිනම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ Pirate Wins කියන emoney website එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් දන්නවත් ඇති නොදන්න අයට ඉතින් ඔන්න අද වීඩියෝ එක ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකේ කරන්න තියෙන ස්පින් කරලා තමයි අපිට ඩොලර් හොයන්න තියෙන්නේ. මම මේ වෙනකොට හොයලා තියෙනවා දවස් දෙකයි මම පෙරේද හවස ඩවුන්ලෝඩ් කරේ. දැන් මම මේ වීඩියෝ රෙකෝඩ් කරන වෙලාව වෙනකොට මම දැන් දෙවෙනි දවසේ රෙකෝඩ් කරනකොට ඩොලර් 30ක් උපයලා තියෙනවා මේ වෙනකොට දවස් දෙකකට. එතකොට අපි දවසට ඩොලර් 15ක් වගේ මම හොයලා තියෙනවා මේ ස්පින් කරලා. ඉතින් බලමු කොහොමද මේ විදිහට ඩොලර් හොයන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දානවා. ඔයාලා ගිහිල්ලා ඒකෙන් රෙජිස්ටර් වෙන්න මේ විදිහට. ඉතින් මුලින්ම යූසර් නේම් එකක් දෙන්න. හරි. මේ විදිහට ඔයාලගේ ඊමේල් එක දීලා රෙජිස්ටර් වෙන්න. යූසර් නේම් එකක් දෙන්න. ඊට පස්සේ ඊමේල් එක දෙන්න. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න ඕනි. හරි. ඊට පස්සේ අපි බලමු මේකට ගිහිල්ලා create account කියන ක්ලික් කරාට පස්සේ අපි මෙන්න මේ විදිහට යනවා. ඔයාලා මේ කිසි දෙයක් අල්ලන්නව නැතුව ඊට පස්සේ ඔයාලා මේ මෙතනට ආවට පස්සේ verify email එක දෙන්න ඕනේ. verify වුණාට පස්සේ මෙතන click to verify කියන එක ආයෙ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ දැන් email එකට message එකක් ඇවිල්ලා ඇති. ඔයාලා email එක බලන්න ගිහිල්ලා. හරි. ඔයාලා මෙතන පේනවා Pirate Wins email verification කියලා. හරි. click to verify email. ඔතනට ගියාට පස්සේ ඔයාලා browser එක තෝරලා ගිහිල්ලා ඔයාගේ account එක verify කරන්න. හරි. go back දුන්නා. දැන් ඊට පස්සේ refresh කරන්න. එතකොට ඔයාලට මෙතනින් කොළ පාටින් වැටෙනවා verify කියලා. හරි. දැන් ඔයාලට මෙතන gold coin 100ක් free හම්බ වෙනවා. එතකොට දැන් ඔයාලා මෙතන cash balance එක මෙතන ඊට පස්සේ ඔයාලගේ account එකේ විස්තර තියෙනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහ තමයි account එක හදාගන්න. ඊට පස්සේ ඔයාලගේ මෙතන referral link එකෙන් ඔයාලට coin උපයන්න පුළුවන්. එතකොට wheel එක spin කරලා තමයි මුදල් හොයන්න ඕනේ. හරි. මම දැන් මේ account එක මුකුත් කරන්නේ. මම ඔයාලට මගේ අනිත් account එක පෙන්නන්නම්. හරි. මේ තියෙන්නේ මගේ real account එක. ඉතින් මම මේ වෙනකොට හොයලා තියෙනවා $42යි gold coins 375ක්. ඉතින් මම දැන් ඩවුන්ලෝඩ් කරගන්න හැටි ඔයාලට පෙන්නනවා රෙජිස්ටර් වෙන හැටි. එහෙම ඉතින් රෙජිස්ටර් වෙලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දානවා. ගිහින් රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ ඔයාලා email එක verify කරගන්න. ඉතින් මම පෙන්නනම් කොහොමද මේකේ කරන්න කියලා. මෙහෙම ස්පින් කරාම අපිට හම්බ වෙනවා empty. ඉතින් අපිට ඩොලර් හොයන්න පුළුවන්. තව ගොඩක් දේවල් තියෙන බලමු. හරි. මේ box එකක් ආවොත් අපිට මෙතනින් තුනෙන් එකක් තෝරගන්න ඕන. ඉතින් අපිට lucky එකක් ආවොත් ඩොලර් ගන්න හම්බ වෙනවා. බලමු තවත් කරලා. ඔය විදිහට තමයි මෙතන ටිකට් හම්බ වෙනවා. ඒ කියන්නේ ජැක්පොට් එකට මෙතන ජෝකර් එක ආවොත් ජෝකර්ලා 3 දිනක එකපාර ආවොත් ඔයාලා ටිකට් 1000ක් හම්බ වෙනවා. මේ මට අද හම්බෙලා තියෙනවා ටිකට් 1000ක්. ඉතින් තව පැය 16කින් තියෙනවා ජැක්පොට් එක. ඉතින් ওই ටික තමයි මේකේ තියෙන්නේ. මම අනිත් account වීඩියෝ එක පෙන්නුවා. ඉතින් ඔය විදිහට තමයි කරන්න තින්නේ. හරි. මම පෙන්නන්නම් ඔයාලට ඊළඟ වීඩියෝ එක. මොකද මේ වීඩියෝ එක දිග වැඩි නිසා මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ නැහැ. gold දැන් අපිට gold 100යිනේ හම්බ වෙන්නේ. ඒකට 100 වුණාට පස්සේ අපිට හම්බ වෙනවා පැයකින් ආයි gold 25ක්. ඉතින් ඒ gold 25 ගන්න හැටි මම පෙන්නන්නම්. ඒ වගේම හොඳ මේ gold හොයාගත්තේ 372ක් වෙනකම්. ඒ හැම දෙයක්ම මම ඔයාලට කියලා දෙනවා ඊළඟ වීඩියෝ එකකින්. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න.
ඉතින් මම මේ ඩොලර් 42 හෙව්වේ දවස් 3ක් ඇතුළත තමයි මේ ඩොලර් 42ක් මම හොයලා තියෙන්නේ. එතකොට දවස් 10ක් යන ඉස්සරහට ඩොලර් 100ක් වගේ හොයාගන්න පුළුවන්. ඩොලර් 100ෙන් කෑෂ් අවුට් කරනවා. ඩොලර් 100ෙන් ඩොලර් 200ෙන් ඩොලර් 300ෙන් වගේ මේ තමයි කෑෂ් අවුට් කරන PayPal Skrill. ඔය වගේම තවත් withdrawal platform ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා කෙලින්ම මේ විදිහට බිට්කොයින් කරගන්න පුළුවන්. ඉතින් ඩොලර් 100ක් එකතු කරගන්න එක මහ දෙයක් නෙමෙයි. දවස් 10ක්වත් යන්නේ නැහැ. ඉතින් මම දැන් දවස් 3කට ඩොලර් 42ක් එකතු කරගත්තා. ඔයාලට පුළුවන් දවසට පැය දෙකක් විතර මහන්සිලා මේ විදිහට හොයාගන්න. හරි, එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න. ඊළඟ වීඩියෝ එක මම කියලා දෙනවා ඔයාලට කොහොමද unlimited gold coins හොයන විදිහ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment එකක් දාගෙන යන්න. මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඔයාලා දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් මම reply කරනවා. ඉතින් වීඩියෝ එක share කරන්න, මගේ channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් සෑම දිනම සුබ දවසක්.